හායි ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අත්යට කළු වීම, වැලමිට කළු වීම සහ දණහිස් කළු වීම යන මෙන්න මේ ප්‍රශ්න වලට සහ බෙල්ල කළු වීම යන ප්‍රශ්න වලට ඉතාමත්ම සාර්ථක විසඳුමක් අරන් තමයි මම අද ඔයාලා ගාවට ආවේ. එහෙනම් අපි යමු මොනවද කියලා බලන්න. ඔයාලට පේනවා ඇති මගේ වැලමිට තමයි ගොඩක් කළු වෙලා තියෙන්නේ. මගේ අත්යට බෙල්ල ප්‍රදේශයට වඩා මගේ වැලමිට තමයි ගොඩක්ම කළු. ඒකෙන් තමයි මම අද සත්කාරය කරන්නේ මගේ වැලමිටට. මුලින්ම ඔයාලා මේ වගේ ටවල් එකක් අරගෙන ඒක මද උණුසුම් වතුරෙන් පොඟවලා ඒ ප්‍රදේශයේ කළු පාට වූ ප්‍රදේශය හොඳින්ම තෙමා ගන්න. තෙමා ගන්න කියන්නේ නිකන් තවා ගන්න වගේ කරන්න. එතකොට එතන තියෙන හැම ටිකක් බුරුල් වෙනවා ඒ රස්නේ හින්දා. ඒවා මේ වගේ විනාඩි 5ක් වගේ 10ක් අතර කාලයක් ඔයාලට පුළුවන් මේ වගේ තවා ගන්න. ඊට පස්සේ අපි යමු ස්ක්‍රබ් එක හදාගන්න. ස්ක්‍රබ් එක හදාගන්න මම අද මෙතන පාවිච්චි කරන්නේ ලුණු මේස හැඳි දෙකකට ක්ලෝගට් ටූත් පේස්ට් මම මෙතනද පාවිච්චි කරනවා. ඔයගලන්ට ඕනම ටූත් පේස්ට් එකක් ගන්න පුළුවන්. ලුණු මේස හැඳි දෙකකට ටූත් පේස්ට් අවශ්‍ය ප්‍රමාණයට දාගෙන මේ වගේ හොඳට මිශ්‍ර කරගන්න පොඩි ප්‍රමාණයක් ඇති. ඊට පස්සේ මේ වගේ ස්ක්‍රබ් එක හදාගන්න ඔයාලට පුළුවන්. ඊට පස්සේ අපි හදාගත්ත ස්ක්‍රබ් එක ටිකක් අරගෙන අපේ වැලමිට නැත්තම් ඔයාලගේ කළු අව පැහැවුණු ප්‍රදේශයේ මේ වගේ හොඳට ගා ගන්න. ගාගෙන විනාඩි 5ක් වගේ කාලයක් හොඳට රවුම් මතට ස්ක්‍රබ් කරන්න ඕනේ. එහෙම ස්ක්‍රබ් කරලා ඉවර වෙලා ඔයාලට තියෙන්නේ මේක තව විනාඩි 5ක කාලයක් වේලෙන්න තියන්න ඕනේ. එහෙම වේලෙන්න තියලා තමයි ඊට පස්සේ අපි අර කලින් හොදපු වතුරකෙම, ඒ කියන්නේ මද උණුසුම් වතුරකෙම හොදලා ඉවත් කරන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන දැන් මගේ ස්ක්‍රබ් එක විනාඩි 5ක් ස්ක්‍රබ් කරලා ඊට පස්සේ තව විනාඩි 5ක් තියලා තමයි දැන් මෙතන ඇවිල්ලා ඉන්නේ. ඊට පස්සේ අපි අර කලින් වතුරකෙම මද උණුසුම් වතුරෙන් පොඩ්ඩක් වෙට් කරලා ආපහු නැවත ස්ක්‍රබ් කරගන්නමින් මෙන්න මේ විදිහට ඒක ඉවත් කරගන්න ඕනේ. ස්ක්‍රබ් කරලා ඉවරුනහම වුණත් අපේ මේ ප්‍රදේශයට ලොකු වෙනසක් ඇවිල්ලා තියෙනවා. ලොකු ග්ලෝ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ සත්කාරය සතියට දෙපාරක් වගේ කරනකොට ඔයාලට පුළුවන් ඉක්මනින්ම ප්‍රතිඵල ලබා ගන්න. ඊට පස්සේ අපි ආව පැක් එක හදාගන්න. පැක් එක හදාගන්න තමයි මෙතන පාවිච්චි කරන්නේ වියලි මේ තේ හැඳි කාලකට අමු වල ගෙඩියක් ග්‍රේට් කරලා අරගෙන ඒකේ යුෂ තමයි මේ අරන් තියෙන්නේ. ඒ තමයි පොඩි ප්‍රමාණයක් ඇති. ඉතින් ඒකත් එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. මොකද මේ අමු අල යුෂ ගොඩක්ම හොඳයි අපේ පිග්මන්ටේෂන් වලට වගේම ඩාර්ක් ඒරියා වලට ඇප්ලයි කරන්න. ස්වභාවික බ්ලීචිං එකක් විදිහටත් මේ කහ ඇප්ලයි කිරීම නිසා කහ පාවිච්චි කිරීම නිසා අපේ අව පැහැවුණු ප්‍රදේශය ඉක්මනින්ම පැහැපත් කරන්නත් උදව් වෙනවා. ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකම දාලා හොඳට මිශ්‍ර කරන්න. ඊට පස්සේ මේ වගේ පැක් එක හොඳට ඇප්ලයි කරන්න බ්‍රෂ් එකක් මේ වෙලාවේදී අවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ බ්‍රෂ් එකක් ආධාරයෙන් අපේ වැලමිට ප්‍රදේශයේ හොඳට පැක් එක ඇප්ලයි කරගන්න. ඊට පස්සේ පැක් එක විනාඩි 20ක වගේ කාලයක් තියලා හොඳට වේලෙන්න තියලා තමයි අපි පැක් එක අයින් කරන්න ඕනේ.
ඉතින් මම මෙතන පැක් එක විනාඩි 20ක කාලයක් තියලා ඉවරයි. ඊට පස්සෙම අපි අර මද උණුසුම් වතුරෙන්ම ටිකක් තෙමලා මේ වගේ රවුම් අතර පැක් එක හිමින් ඉවත් කරගන්න ඕනේ. දැන් මම පැක් එකත් ඉවත් කරගෙන ඉවරයි. ඔයාලට පේන ඇති ලොකු වෙනසක් පේනවා. මම පැක් එක ඇප්ලයි කරපු අතේ සහ ඇප්ලයි නොකරපු අතේ වෙනස ඔයාලට පේනවා ඇති. ලොකු වෙනසක් තියෙනවා. ඒ කළු වෙච්ච ප්‍රදේශයේ ගොඩක් ග්ලෝ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ සත්කාරයේ සතියට දෙපාරක් වගේ කරනකොට ඔයාලට ඉක්මනින්ම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් ආලා ගාවට එන්නම්. එතකන් අපිට සුබ දවසක්.